ඔයත් ඔයාගේ එක්ස් ගෙන් හරි ක්‍රෂ් එකගෙන් හරි බොයිෆ්‍රෙන්ඩ් ගෙන් හරි ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක්ගෙන් හරි එහෙමත් නැත්නම් කැමති ඕනම කෙනෙක්ගෙන් මැසේජ් එකක් එනකම් බලාගෙන දුක් වෙවි අඬ අඬා වැළපි වැළපි කල්පනා කර කර හිටියද? එහෙනම් එහෙම හිටපු කාලේ අදින් ඉවරයි. හයි හයි, කොහොමද ඔයාලට? Welcome to my YouTube channel. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද විනාඩියකටත් වඩා අඩු කාලයක් ඇතුළත ඔයා කැමති ඕනම ස්පෙසිෆික් පර්සන් කෙනෙක්ගෙන් ටෙක්ස්ට් මැසේජ් එකක් මැනිෆෙස්ට් කරන්න කියලා. කර කියා ගන්න දෙයක් නැතුව ඔහේ කල් ගෙවන කාලෙ ඉවරයි. ඔයා කැමති ඕනම කෙනෙක්ගෙන් ටෙක්ස්ට් මැසේජ් එකක් මැනිෆෙස්ට් කරන එක හරිම සිම්පල්. සුපර් සිම්පල්. ඔයාට කරන්න තියෙන්නේ මෙච්චරයි. කාගෙන්වත් ඩිස්ටර්බ් එකක් නැති තැනක වාඩි වෙන්න. හොඳට ඔයාට කම්ෆර්ටබල් විදියකට වාඩි වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඇඳේ දිගා වෙලා කරන්න පුළුවන්. ඔයාට කැමති විදිහකට කරන්න පුළුවන්. ටිකක් රිලැක්ස් වෙලා හොඳට දෙතුන් පාරක් ගැඹුරු හුස්මක් අරගෙන ඇස් දෙක පියාගන්න. ඊට පස්සේ ඔයා ඔයාගේ ඔළුව ඇතුලෙන් පින්තූරයක් මවා ගන්න හරියටම ඔයාට ඒ අදාළ කෙනාගෙන් ඕන එක්සැක්ට් මැසේජ් එක. හරියටම ඔයාට ඕන මැසේජ් එක ඔයා ඔළුව ඇතුලෙන් පින්තූරයක් දකින්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාගේ ක්‍රෂ් එක, එක්ස්, එහෙමත් නැත්නම් ඔයාට ඕන කෙනා ස්පෙසිෆික් පර්සන් එයාගේ ෆෝන් එක අතට අරගෙන ඔයාගේ චැට් එක, ඔයාගේ කන්ටැක්ට් එක ඕපන් කරලා ඔයාට මැසේජ් එකක් ටයිප් කරනවා. ඔයාට ඕන එක්සැක්ට් මැසේජ් එක එයා ටයිප් කරනවා ඔයා දකින්න. ඊට පස්සේ එයා ඔයාට ඒ මැසේජ් එක සෙන්ඩ් කරන්න, ඒ මැසේජ් එක සෙන්ඩ් කරන අයිකන් එක ක්ලික් කරනවා ඔයා දකින්න. ඔයා ඊළඟට කරන්න ඕනේ ඒ මැසේජ් එක ඔයාට ආපු නොටිෆිකේෂන් එක ඔයා දකින්න ඕනේ. ඔයාගේ ෆෝන් එකට ඒ එවපු මැසේජ් එක ආපු නොටිෆිකේෂන් එක ඔයා දකින්න ඕනේ මනසින්. ඔයාගේ ඔළුවෙන් ඔයා දකින්න ඕනේ. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාට ඒ මැසේජ් එක ඇත්තටම ලැබුණාම ඔයා කොහොමද සතුටු වෙන්නේ, එක්සයිට් වෙන්නේ, ඔයා කොහොමද හැසිරෙන්නේ කියන එක ඔයා මනසින් ඔයා විඳින්න ඕනේ. ඊට පස්සේ ඔයා ස්තුතිවන්ත වෙන්න ඔයාට මේ මැසේජ් එක ලැබුණට. ඊට පස්සේ හිමීට ඇස් අරින්න. ඔය ඊට පස්සේ it's done. ඔයා ඒක අමතක කරලා දාන්න. ආයෙ ගැන හිතන්න එපා. සතුටින් හිනා වෙලා ඔයාගේ දවසේ වැඩ ටික කරගෙන යන්න. අනිවාර්යෙන්ම ඊට පස්සේ ඉවසීමෙන් බලාගෙන ඉන්න ඔයාට ඕන මැසේජ් එක ඔයාට ෆෝන් එකේ පොප් අප් වෙන හැටි. ඉතින් විශ්වාසයෙන් කරන්න මේක අනිවාර්යෙන්ම වැඩ කරනවා. ඔයත් මේක try කරලා ඔයාට ලැබුණ රිසල්ට් එකත් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔන්න අදින් පස්සේ මැසේජ් එකක් දාන්න කියලා ඉල්ල ඉල්ල පස්සෙන් ගියපු කාලේ ඉවරයි. ඉතින් මේ වගේ තවත් වටින වීඩියෝස් බලන්න ඕන නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. මේ වීඩියෝ එකටත් ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. See you. Bye.